ආයුබෝවන් ඔයාලා හැමෝටම Cake and Shapes YouTube channel එකට වෙනදා වගේම ගොඩාක් ආදරයෙන් ඔයාලව පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ චොක්ලට් භාවිතා කරන්නේ නැතුව ගොඩාක් ලේසියෙන් කොහොමද මේ විදියට ලස්සනට ගෝල්ඩ් ඩ්‍රිප් එක දාගන්නේ කියලා. ඉතින් අපි හැමෝම දන්න කාරණාවක් තමයි ගෝල්ඩ් ඩ්‍රිප් එක දාන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ අපි ඉස්සෙල්ලාම white chocolate වලින් ඩ්‍රිප් එක දාලා ඩ්‍රිප් එක වේලුණාට පස්සේ ගොඩාක් දෙනා ගෝල්ඩ් කලර් එකෙන් ඩ්‍රිප් එක කලර් කරනවා. ඉතින් මේ විදිහට කරනකොට අපිට ලොකු කාලයක් වැය කරන්න වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ ලස්සනට ඉතාමත් ලේසියෙන් අපිට ගෙදරදී ඉතාමත් ලේසියෙන් හොයාගන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් දෙකක් භාවිතා කරලා කොහොමද මේ විදිහට ලස්සනට ගෝල්ඩ් ඩ්‍රිප් එක දාගන්නේ කියලා. ඉතින් කේක් නිර්මාණය කරන්නේ යෙදිලා ඉන්න ඔයාලට මේ වීඩියෝ එකත් ගොඩාක් වැදගත් වේවි කියලා මම විශ්වාස කරනවා. එහෙනම් ඉතින් අපි ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. මේ සඳහා මට අවශ්‍ය වෙනවා හොඳින් හලාගත්ත icing sugar මේස හැඳි 3ක්, vegetable oil මේස හැඳි 3ක්. ඉතින් මේ සඳහා සාමාන්‍යයෙන් අපි භාවිතා කරන පොල් තෙල් වල නම් පොඩි ස්මෙල් එකක් වගේ එනවනේ. ඉතින් ඒක නිසා සුපර් මාකට් වල බෝතල් කරලා තියෙන vegetable oil එක භාවිතා කරනවා නම් ගොඩාක් හොඳයි. ඉතින් ඒත් එක්කම මට ඕන වෙනවා edible dust එක. ඉතින් edible gold dust එකෙන් මට තේ හැන්දක ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද මේ gold drip එක හදාගන්නේ කියලා. මුලින්ම මම භාජනයක් අරගෙන ඒකට icing sugar මේස හැඳි 3ක් දාගන්නවා. ඉතින් මෙතනදී විශේෂයෙන් මතක් කරන්න ඕනේ icing sugar ගන්නකොට ඔයාලා හොඳින් හලලා ගන්න. කැටි ගතියක් තිබ්බොත් අපිට gold drip එක ලස්සනට දාගන්න බැරි වෙනවා. ඊට පස්සේ මම පොල් තෙල් වලින් මේස හැඳි 3ක් ඒකටම දාගන්නවා. ඊට පස්සේ කැටි ස්වභාවයක් නැති වෙනකන් මේ විදියට හොඳින් icing sugar එක පොල් තෙල් එකේ දිය කර ගන්නවා. icing sugar ටික මේ විදියට හොඳින් දිය කරගත්තට පස්සේ මම edible gold dust එක අරගෙන තේ හැන්දක් මේකට mix කරනවා. ඉතින් ඔයාලට කැමති ඕනම edible dust එකක් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ විදියට මම edible dust එකත් මේ මිශ්‍රණයටම දාලා හොඳින් දිය කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති කොච්චර ලස්සනට මේ මිශ්‍රණය ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් අපිට චොක්ලට් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට චොක්ලට් නැති වෙලාවට මේ විදියට ලස්සනට ගෝල්ඩ් ඩ්‍රිප් එක හදාගන්න පුළුවන්. ඒ වගේම vegetable oil පාවිච්චි කරා කියලා රසයේ කිසිම වෙනසක් නැහැ. icing sugar භාවිතා කරපු නිසා පැණි රස ස්වභාවයක් තමයි තියෙන්නේ. එහෙනම් ඉතින් අපි බලමු මේ ගෝල්ඩ් ඩ්‍රිප් එක කොහොමද කේක් එකට දාගන්නේ කියලා. දැන් මම පයිපින් බෑග් එකකට ඩ්‍රිප් එක මේ විදියට දාගන්නවා. ඉතින් ඊට පස්සේ මම පයිපින් බෑග් එකේ කොනෙන් මේ විදියට කැටයක් ගහගන්නවා. මේ තියෙන්නේ කිලෝ එකේ කේක් එකක් ග්‍රෑම් 500 කේක් දෙකක් එකතු කරලා තමයි මම මේ විදිහට හදලා තියෙන්නේ. ඉතින් අඟල් 6 තැටි දෙකක් භාවිතා කරලා තමයි මම මේ කේක් එක හදාගත්තේ. ඉතින් ඔයාලා මීට කලින් දැකලා ඇති මම ඔයාලට කියලා දුන්නා මේ විදිහට ලස්සනට නීට් එකට කොහොමද අයිසිං වලින් කේක් එකක් ඩෙකරේට් කරගන්නේ කියලා. ඉතින් මම ඒ ලින්ක් එකත් ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. ඉතින් මේ විදිහට නීට් එකට අපි කේක් එක අයිසිං වලින් ඩෙකරේට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති කේක් එක හොඳටම හයි වෙලා තියෙන්නේ. මම ශීතකරණයේ දාලා කේක් එක හොඳට හයි කරලා තමයි අරගෙන තියෙන්නේ. විශේෂයෙන් මතක තියාගන්න ඩ්‍රිප් එක දාන්න කලින් කේක් එක හොඳින් හයි වෙලා තියෙන්න ඕනේ. ශීතකරණයේ දාලා කේක් එක හොඳින් හයි කරලා ගන්න. එතකොට තමයි අපි දාන ඩ්‍රිප් එක කේක් එක වටේට ලස්සනට බේරිලා යන්නේ. ඊට පස්සේ මම මිශ්‍රණය දාගත්ත අයිසින් බෑග් එක මේ විදියට අරගෙන අයිසින් බෑග් එක කොනින් මේ විදියට පොඩ්ඩක් කතරකින් කපා ගන්නවා. ඉතින් මේක ලොකුවට කපා ගන්න එපා. ටිකක් පොඩියට තමයි කපා ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම දැන් මේ විදියට කේක් එක වටේට ඩ්‍රිප් එක දාගෙන යනවා.
ඉතින් මට අද ඩ්‍රිප් එක ගොඩක් දිගට ඕනේ නැහැ. මම ඒක නිසා මේ විදියට පොඩ්ඩක් තමයි ප්‍රෙස් කරන්නේ. ඉතින් ඔයාලට ඩ්‍රිප් එක කේක් එක යටටම අවශ්‍ය නම් පයිපින් බෑග් එක ටිකක් වැඩියෙන් ප්‍රෙස් කරන්න. එතකොට මේ මිශ්‍රණය කේක් එක යටටම බේරිලා යනවා. ඊට පස්සේ මම මේ මිශ්‍රණයෙන්ම කේක් එකේ මැද කොටසත් පුරව ගන්නවා. ඉතින් ස්පැචුලා එකක් අරගෙන මේ විදියට එක සමාන විදියට මම කේක් එක පුරාවටම මේ මිශ්‍රණය විසිරුව ගන්නවා. ඔයාලට ඕනනම් කේක් එක මේ විදියට ඩෙකොරේට් කරලා ඉවර කරගන්නත් පුළුවන්. ඒත් මම පොඩි බෝඩර් එකක් දාගන්න තමයි දැන් ලෑස්ති වෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මීඩියම් සයිස් එකේ ස්ටාර් නොසල් එකක්. දැන් මම පයිපින් බෑග් එකට මේ විදියට ස්ටාර් නොසල් එක දාගෙන ගෝල්ඩ් ඩ්‍රිප් එක අරගෙන මේ විදියට මම පයිපින් බෑග් එකේ දෙපැත්තට මේ විදියට පල්ලෙහාට බිරිලා යන විදියට දාගන්නවා. ඉතින් ඊට පස්සේ මැදින් මම normal butter icing එක මේ විදියට දාගන්නවා. ඉතින් බෝඩර් එකේ පොඩි ගෝල්ඩ් ටච් එකක් තියෙන්න ඕන නිසා තමයි මම මේ විදියට ගෝල්ඩ් ඩ්‍රිප් එක අයිසිං එකට මික්ස් කරගත්තේ. ඔයාලට එහෙම නැත්නම් නිකන් අයිසිං එක උනත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඉතින් මම දැන් කේක් එක වටේටම මේ විදියට බෝඩර් එක දාගෙන යනවා. ඊට පස්සේ කේක් එකේ උඩ කොටසටත් ඒ නොසල් එකෙන්ම මම බෝඩර් එක දාගන්නවා. මේ තියෙන්නේ එඩිබල් ගෝල්ඩ් පේපර් එක. ඉතින් මේ වගේ බෝතලයක් විදියටත් එනවා. එහෙම නැත්නම් මේ වගේ ෂීට් විදියටත් එනවා. ඉතින් ඕනම විදියකින් ඔයාලට කේක් බඩු කඩවලින් මේ වගේ දේවල් ලබා ගන්න පුළුවන්. ඉතින් මම අද භාවිතා කරන්නේ මේ බෝතලේ තියෙන ගෝල්ඩ් පේපර් එක. ඉතින් මේක භාවිතා කරන්න හරිම ලේසි. මේ පේපර් එකෙන් පොඩි කෑල්ලක් මේ විදියට කඩලා ඔයාලට තියෙන්නේ කේක් එකේ අවශ්‍ය තැන් වලින් අලවගෙන යන්න. ඉතින් කේක් එක අයිසිං නිසා ටික වෙලාවක් යනකොට කේක් එක පොඩි තෙත ගතියක් එනවනේ. ඉතින් ඒ ආධාරයෙන් ඔයාලට මේ විදියට තනින් තනින් මේ ගෝල්ඩ් පේපර් එක අලව ගන්න පුළුවන්. ඉතින් ඔය විදියට තමයි චොක්ලට් භාවිතා කරන්නේ නැතුව ගෝල්ඩ් ඩ්‍රිප් එක ගොඩාක් ලස්සනට මම හදාගන්නේ. ඉතින් මේ වීඩියෝ එකත් ඔයාලට ගොඩාක් වැදගත් වෙයි කියලා මම විශ්වාස කරනවා. ඒ වගේම මේ වගේ වීඩියෝස් ඔයාලා වගේම කේක් හදන්න ඉගෙන ගන්න අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. ඉතින් යාළුවනේ මේ ටෙක්නික් එක භාවිතා කරලා කොච්චර දුරට ගෝල්ඩ් ඩ්‍රිප් එක සාර්ථක වුණාද කියලා ඔයාලා පහතින් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මෙතෙන් අදට මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.